මෙන්න මේ වචන ටිකේ ඔපොසිට් වර්ඩ්ස් මොනවාද කියලා අපි බලමු. පළවෙනි වචනේ තමයි honest කියන එක. Honest කියන්නේ අවංකයි. මේකේ ඔපොසිට් එක dishonest, ඒ කියන්නේ අවංක නෑ කියන එක. The second word is generous. Generous කියලා කියන්නේ ත්‍යාගශීලී. මේකේ ඔපොසිට් එක tight fisted. ත්‍යාගශීලී නෑ, නැත්තම් ලෝභයි කියන එක. Number 3, kind hearted. Kind hearted කාරුණිකයි කියන එක. මේකේ ඔපොසිට් එක cruel. Cruel ඒ කියන්නේ හරිම තදයි, දරුණුයි, නපුරුයි වගේ අදහසක්. Number 4, clever. Clever කියන්නේ දක්ෂයි, බුද්ධිමත් කියන එක. මේකේ ඔපොසිට් එක stupid. Stupid කියන්නේ මෝඩයි කියන එක. Number 5, optimistic. Optimistic කියලා කියන්නේ අර අපි කියන්නේ සර්ව සුභවාදී කියලා. මේකේ ඔපොසිට් එක pessimistic. ඒ කියන්නේ සර්ව අසුභවාදී. මෙන්න මේ වචන ඔයාලත් හුරු වෙන්න. මොකද අපේ ඩේලි රුටින් එකේ අපිට ලස්සනට ඇප්ලයි කරන්න පුළුවන් වචන. මේවා අන්කොමන් වර්ඩ්ස්. හැබැයි අපි ප්‍රැක්ටිස් කරොත් අපි සිංහලෙන් කතා කරත් මේ වචනයක් දෙකක් අපි කතා කරන කෙනත් එක්ක ඇඩ් කරපුවාම ඒකේ හරිම ලස්සනක් තියෙනවා. එහෙනම් මේ ඔපොසිට් වර්ඩ්ස් ටික ඔයාලටත් ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. Okay, goodbye.